සියලු දෙනාටම තෙරුවන් සරණයි. අපි මේ දිගටම කරගෙන ආපු අභිධර්ම සාකච්ඡා මාලාවේ අද 29 වෙනි කොටස අභිධර්මයේ. ඉතින් අපි අද දින සාකච්ඡාව මෙතන ඉඳන් පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් අපි මේ වෙනකොට මොනවද සාකච්ඡා කරේ කියලා පොඩ්ඩක් ආයමත් මතක් කරනවා නම් අපි දැන් මේ චිත්ත කාණ්ඩයේ තමයි සාකච්ඡාව දිගටම කරගෙන යන්නේ. කාමාවචර සිත් සාකච්ඡා කරලා ඉවරයි. රූපාවචර සිතුත් සාකච්ඡා කරලා ඉවරයි. අරූපාවචර සිතුත් සාකච්ඡා කරලා ඉවරයි. පසුගිය අවස්ථාවේදී අපි අරූපාවචර සිත් සියල්ලම සාකච්ඡා කරා. අරූපාවචර කුසල් සිත්, විපාක සිත් සහ රහතුන් වහන්සේලාට ඉපදෙන ක්‍රියාසිත ගැන සාකච්ඡා කරා. ඊට අමතරව මේ නිරෝධ සමාපත්තියට රහතුන් වහන්සේලාට සම්බන්ධින්නේ කොහොමද කියලා අපි සාකච්ඡාවේදී විස්තර කරා. ඉතින් ඒක මේ කෙටි විස්තර කිරීමක් අපිට පසු අවස්ථාවකදී නිරෝධ සමාපත්තියට සම්බන්ධින්නේ කොහොමද කියලා තවත් දීර්ඝ ලෙස සාකච්ඡා කරන්න පුළුවන්. ඒ අදාළ කොටසට ආවම අපි ඉතින් ඒ අදාළ ක්‍රියාසිත ඒ උපදවන්නේ කියන එක සම්බන්ධයෙන් තමයි ඒ කොටස සාකච්ඡා කරේ. ඉතින් අපිට අද සාකච්ඡාව යටතේ කරගෙන යන්න තියෙන්නේ මේ ලෝකෝත්තර සිත් ගැන තමයි. අපි මේ වෙනකොට කීප වතාවක් බොහෝ අවස්ථාවක් අහලා තියෙනවා. දැන් මේ ලෝකෝත්තර සිත් කෙටි ක්‍රමයෙන් 8කුත් විස්තර ක්‍රමයෙන් 40කුත් දැක්වෙනවා කියලා. ඉතින් අද සාකච්ඡාවේදී මේ ලෝකෝත්තර සිත් කියන්නේ මොනවද? ඒවා කෙටි ක්‍රමයෙන් 8ක් වෙන්නේ කොහොමද? විස්තර ක්‍රමයෙන් 40ක් වෙන්නේ කොහොමද කියලා අපිට අවබෝධ කරගන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් මොනවද මේ ලෝකෝත්තර සිත් කියලා කියන්නේ? ඉතින් දැන් මේ අපි දන්නවා මේ එක එක කාර්යයන් වලට තියෙනවා මේ මාර්ග. මාර්ග කියලා කියන්නේ දැන් මේ බුදුදහම අනුව නම් මේ බුදු ධර්මයේ කතාව අනුව නම් දැන් අපායට යන මාර්ගයක් තියෙනවා. මොකද අපායට යන මාර්ගය අපි විසින් අකුසල යම්කිසි සත්වයෙක් විසින් අකුසල කරා නම් ඔහු යනවා අපායට. එතකොට තව මාර්ගයක් තියෙනවා. දැන් අපිට දිව්‍ය ලෝක වලට යන්න පුළුවන් නම් ඒ අදාළ විදිහේ කුසල කර්ම කරපුවාම දිව්‍ය ලෝකයට යන මාර්ගයක් තියෙනවා. ඒ වගේම රූපාවචර බ්‍රහ්ම ලෝක වලට යන්න ඕන නම් දැන් අපි දන්නවා රූපාවචර ධානය උපදවපුවාම රූපාවචර බ්‍රහ්ම ලෝක වලට යන්න පුළුවන්. ඒ වගේ මේ එක එක දෙයට මාර්ග තියෙනවා වගේ මේ ලෝකෝත්තර සිත් උපදවා ගන්නත් තියෙනවා එක්තරා අනුගමනය කළ යුතු මාර්ගයක්. ඒක තමයි මේ අපි හොඳින් අහලා තියෙන මේ ධර්ම 8කට තමයි මේ මාර්ගය කියලා කියන්නේ. එතකොට මේ මාර්ගය සත්වයන් ලෝකෝත්තර භූමියට පමුණවන නිසා ඒ මාර්ගයට කියනවා ආර්ය මාර්ගය කියලා. ඉතින් මේ ආර්ය මාර්ගයේ අංග 8ක් තියෙන නිසා ඒ අංග 8ට කියනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා. ඉතින් මේක ගොඩක් දෙනෙක් බෞද්ධයන් හැටියට අහලා තියෙනවා. ඉතින් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය ගැන මේ සියල්ලෙන් සියල්ල විස්තර කරගන්න නෙමෙයි. ඒ වුණාට යම්කිසි තරමක් දුරට අපි මේ සාකච්ඡාවේදී මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ මොකක්ද කියලා සාමාන්‍ය අවබෝධයක් ලබා ගමු. ඒක මේ ලෝකෝත්තර සිත් අධ්‍යයනයේදී අවශ්‍ය වෙන නිසා. පසු අවස්ථාවකදී මේ චෛතසික ගැන ඉගෙන ගද්දී මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන මේ එක එක අංගයන් ගැන ඊටා දීර්ඝ ලෙස විස්තර කරලා අවබෝධ කරගන්න පුළුවන්. ඉතින් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ මේ කිව්වා වගේම මේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියලා මේ චෛතසික ධර්ම 8කට. ඉතින් මේ චෛතසික ධර්ම 8 ඇත්තටම වැඩෙන්නේ යම්කිසි යෝගාවචරයක් මේ ලෝකෝත්තර භූමියට පත්වෙන්න ඕන කියලා හිතලා ඒ අවශ්‍ය පරිදි ඒ සීලය එහෙම නැත්නම් සමාධිය ප්‍රඥාව වඩන්න ඕන විදර්ශනා භාවනා ආදී කරනවා නම් ඔහුට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය වැඩෙන්න පටන් ගන්නවා. ඉතින් මේ සංඛාර සංඛ්‍යාත ලෝකයෙන් එතරවන්න මේ විදර්ශනා භාවනාවේ යෙදෙනකොට තමයි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය
ටික ටික දියුණු වෙන්නේ. ඉතින් මේක මේ දියුණු වෙලා එක අවස්ථාවක් එනවා ඊටාම ප්‍රබල විදිහට මේ දක්වන චෛතසික ධර්ම 8 දියුණු වෙනවා. ඒ ප්‍රබල විදිහට දියුණු වෙන අවස්ථාවේදී ඒ යෝගාවචරයට නිවන ප්‍රත්‍යක්ෂ වෙනවා. ඒ කියන්නේ මේක ටික ටික දියුණු කරපුවාම විදර්ශනා භාවනාදිය කරලා ටික ටික දියුණු කරපුවාම මේ නිවන ප්‍රත්‍යක්ෂ කරන්න තරම් මේක දියුණු වෙන අවස්ථාවේදී මේ යෝගාවචරයට මේ නිවන ප්‍රත්‍යක්ෂ වෙනවා. ඉතින් ඒ අවස්ථාව කොච්චර ප්‍රබලද කියනවා නම් දැන් මේ අනන්ත සංසාරේ අපි මෙච්චර ඇවිදලා තියෙනවා, අනන්ත සංසාරේ අපි මෙච්චර ගමන් කරලා තියෙනවා, අපිට කවදාවත් මේ ලෝකෝත්තර ධර්ම 8 එකට ඉපදිලා නැහැ. ඉතින් ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. දැන් ඊළඟට අපි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ධර්ම 8 ගැන සාකච්ඡා කරද්දී තවත් අවබෝධ වෙයි. දැනට දැනගන්න අපි මේ සාමාන්‍ය ලෝකයේ සාමාන්‍ය එදිනදා කටයුතු කරද්දී අපි වශයෙන් කුසල් සිත් පහළ වෙනවා. මේ කුසල් සිත් පහළ වෙද්දී මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දැක්වෙන අංග කිහිපයක් ඒ කුසල් සිතට අනුව පහළ වෙනවා. ඒ වුණාට මේ ලෞකික කුසල් සිත්වල කිසිමම වෙලාවක මේ අංග 8ම එක විට පහළ වෙන්නේ නැහැ. ඒක විශේෂ කාරණයක්. කිසිමම ලෞකික කුසල් සිතක අපි මේ වෙනකොට ඉගෙනගත්තු ලෞකික සිත් 81කින් කිසිමම කුසල් සිතක එතන කුසල් සිත් තියෙනවනේ කාමාවචර කුසල් සිත් තියෙනවා, රූපාවචර කුසල් සිත් තියෙනවා, අරූපාවචර කුසල් සිත් තියෙනවා. ඔය වගේම ඒ කිසිම සිතක මේ දැක්වෙන ධර්මතා 8ම එකට ඉපදෙන්නේ නැහැ. ඒ කුසල් සිත අනුව අදාළ ධර්මතා කිහිපයක් එකක් හෝ කිහිපයක් ඔය ආදී වශයෙන් තමයි ඉපදෙන්න පුළුවන්. ඉතින් දැන් මේ යෝගාවචරයා මේ විදර්ශනා භාවනාව කරගෙන යද්දී ඔහුගේ සිතෙත් මේ හැම වෙලාවෙත්ම ඇති වෙන්නේ මේ ලෞකික කුසල් සිත්. විදර්ශනා භූමියේදී ඇති වෙන්නේ ලෞකික කුසල් සිත්. ඒ වුණාට ඒ විදර්ශනාවේ තියෙන බලය නිසා මේ ලෞකික කුසල් සිත්වල මේ ධර්මතා 8 ටික දියුණු වෙලා එක අවස්ථාවක් එනවා ඊටාම ප්‍රබල විදිහට මේ 8ම එක සැරේ පහළ වෙනවා. ඒ 8ම එක සැරේ පහළ වෙන්න වෙන කොයි අවස්ථාවකවත් නෙමෙයි නිවන ප්‍රත්‍යක්ෂ කරලා අවබෝධ වෙන අවස්ථාවේ තමයි. ඒ අවස්ථාවේදී මේ කරුණු 8 කොච්චර ප්‍රබලද කියනවා නම් කෙලෙසුන් නැසිය හැකි තරමට ප්‍රබලයි. ඒ කියන්නේ ඒ වෙනකොට තියෙන යම් කිසි කෙලස් ප්‍රමාණයක් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන මේ ධර්මතා 8ම එකවර පහළ වෙලා සිතක් ඉපදෙනකොට යම් කිසි කෙලස් ප්‍රමාණයක් නැති වෙලා යනවා. ඒ යම් කිසි කෙලස් ප්‍රමාණයක් නැති වෙනවත් සමගම සත්වයා ඒ භාවනාවේ යෙදෙන පුද්ගලයා මේ ලෝකයෙන් එතර කරලා ලෝකෝත්තර නිවනට පමුණවනවා. ඉතින් ඒ අවස්ථාවේ ඇතිවන සිත්වලට තමයි කියන්නේ මේ ලෝකෝත්තර මාර්ග සිත් කියලා. ඉතින් මේක සමහර වෙලාවට එකපාරටම කිව්වහම අවබෝධ වෙනවා අඩු වෙන්න පුළුවන්. ඒ වුණාට අපි අදත් මේ කතාව සාකච්ඡා කරලා ඊළඟ අවස්ථාවේදී තවදුරට විස්තර කරපුවාම තවත් තේරෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ ලෝකෝත්තර මාර්ගයෙන් යුක්ත වන සිතට තමයි මේ ලෝකෝත්තර සිත් කියලා කියන්නේ. ඒ ලෝකෝත්තර මාර්ගයෙන් යුක්ත වන සිතට ලෝකෝත්තර සිත කියලා කියනවා. එතකොට මොකද්ද මේ ලෝකෝත්තර මාර්ගය කියලා කියන්නේ? මේ ලෝකෝත්තර මාර්ගය කියලා කියන්නේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය එකවර පහළ වෙන සිත්. එතකොට ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයට යුක්ත පහළ වෙන සිත්වලට කියනවා ලෝකෝත්තර සිත කියලා. ඉතින් ඒක තමයි මේ ලෝකෝත්තර සිත් ඇතිවන ක්‍රමය. ඉතින් දැන් අපි ඉස්සෙල්ලා පොඩ්ඩක් බලමු මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ ලෝකෝත්තර සිත් ඇතිවෙන අවස්ථාවේදී මේ අපිට අවබෝධ කරගන්න පුළුවන් ප්‍රමාණයට පොඩ්ඩක් විස්තර කරන්න අදහස් කරනවා.
ඉතින් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය මේ අපි කලින් සාකච්ඡා කරපු මේ අංග 8 කලින් අපි සාකච්ඡා කරානේ අංග 8ක් තියෙනවා කියලා. ඒ අංග 8 මොනවාද කියලා කියනවා නම් සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියලා අංග 8ක් තියෙනවා. එතකොට මේ අංග 8 ඇත්තටම සීල, සමාධි, ප්‍රඥා කියලා කොටස් 3කට දක්වන්න පුළුවන්. එතකොට මේ පළවෙනියෙන්ම මේ සීලය කියන කොටසට මේ අංග 8න් මොනවාද අයිති වෙන්නේ? මේ අංග 8න් අයිති වෙනවා සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන තුනට කියනවා සීලස්කන්ධය කියලා. ඊට පස්සේ මේ සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන ධර්මයෝ තුන් දෙනාට කියනවා සමාධි ස්කන්ධය කියලා. ඊට පස්සේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප කියන ස්කන්ධයන් වලට ඒ ධර්මයන් දෙකට කියනවා ප්‍රඥා ස්කන්ධය කියලා. ඉතින් දැන් අපි පොඩ්ඩක් දැන් අපි හොඳටම මේ වචනත් අහලා තියෙනවා සීල, සමාධි, ප්‍රඥා කියලා. ඉතින් මොකද්ද මේ සීලය කියන්නේ? ඉතින් සීලය කියන දේ නම් විස්තර කරන්න පටන් ගත්තොත් අපිට අති දීර්ඝ ලෙස විස්තර කරන්න පුළුවන් සීලය ගැන වෙනම මේ විසුද්ධි මාර්ගයේ සම්පූර්ණ පොතම වගේ සීලයේ ගොඩාක් විස්තර තියෙනවා. ඒ වුණාට අපි මෙතනදී මේ සීලය කියලා කියන්නේ මෙතන මේ දැක්වෙන සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන එක. එතකොට දැන් මෙතනදී විශේෂයෙන් අපි මේ වචන තුනේ තේරුම අවබෝධ කරගන්න ඕන. දැන් අපි දන්නවා සම්මා වාචා කියලා කියන්නේ දැන් අපි අහලා තියෙන විදිහට හොඳ වචන කතා කරන එක සම්මා වාචා. ඊට පස්සේ දැන් ධර්මයක් දේශනා කරනකොට සම්මා වාචා. ඊට පස්සේ තවත් මොකක් හරි අනිත් කෙනෙකුට යහපතක් වෙන විදිහේ වචනයක් කතා කරනවා නම් සම්මා වාචා. ඊට පස්සේ සම්මා කම්මන්තේ කියලා කියන්නේ මොකක් හරි හොඳ කටයුත්තක යෙදෙනවා නම් ඒක සම්මා කර්මාන්තයක්. එතකොට සම්මා ආජීවය කියලා කියන්නේ තමන්ගේ දිවි පැවැත්ම වෙනුවෙන් මොකක් හරි හොඳ කටයුත්තක යෙදෙනවා නම් සම්මා ආජීවය කියලා අපි දන්නවා. එතකොට මේ විදිහට තමයි දැන් සාමාන්‍යයෙන් මේ වචන තුන ගැන පුද්ගලයෝ අපි කුඩා කාලේ මේ අපිට පාසල් වල පවා උගන්වලා තියෙන්නේ මේ ආකාරයට තමයි. ඒ වුණාට මේකේ නියම අර්ථය ඊට වඩා ඊටාම ගැඹුරුයි. ඒක මේ ප්‍රායෝගිකවත් වෙනමම කල්පනා කරලා හිතන්න ඕන දෙයක්. දැන් සම්මා වාචා කිව්වහම කාරණා දෙකක් තියෙනවා. දැන් මෙතනදී මේ සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සහ මේ චෛතසික තුනෙන් දැක්වෙන්නේ අපි හරියටම කියනවා නම් අර කලින් කියපු මේ අපිට දැක්වෙන මේ සාමාන්‍ය ජනයා අතර තියෙන මේ යහපත් කතාව, යහපත් විදිහට යමක් කිරීම, යහපත් විදිහට ජීවත් වීම කියන අර්ථ නෙමෙයි. මේ තුනේ තියෙන්නේ යම් කිසි දෙයකින් වැළකෙනවා කියන අර්ථය. ඒකින්ද මේකට කියනවා විරති සීලය කියලා. මොකද්ද වැළකෙනවා කියලා කියන්නේ? දැන් සම්මා වාචාව ගැන කියලා කතා කරනවා නම් දැන් අපි හොඳ දෙයක් කතා කරනවා. දැන් මේ ආකාරයට ධර්ම සාකච්ඡාවක් කරනවා. ඊට පස්සේ යම් කිසි කෙනෙකුට යහපත් වෙන දෙයක් කතා කරනවා. එතකොට එතන තියෙන්නේ යම් කිසි දෙයක් කිරීමේ අදහසක්. හොඳ දෙයක් කතා කිරීමේ අදහසක්. හොඳ දෙයක් දේශනා කිරීමේ අදහසක්. යම් කිසි කෙනෙකුට යහපතක් වෙන විදිහට වචන පිට කිරීමේ අදහසක්. එතකොට ඒ විදිහේ කරන දේට කියනවා චේතනා සීලය කියලා. ඒ කියන්නේ ඒක කරන්නේ චේතනාවෙන්නේ. එතකොට ඒකට කියනවා චේතනා සීලය කියලා. එතකොට අපි දැන් ධර්මයේ දේශනා කරන්න
චේතනාවක් තියෙන හින්දා අදහසක් තියෙන හින්දා එතකොට එතනදි වෙන්නේ ඒ අදහස නිසා යම්කිසි හොඳ දෙයක් කරනවා නම් එතකොට එතන තියෙන්නේ චේතනා සීලය. ඒ වුණාට මෙතන සම්මා වාචා කියලා කියන්නේ ඒක නෙමේ වැළකීම කියන සීලය. මොකද්ද වැළකෙන්නේ? තමන්ට බොරුවක් කියන්න ඕන වෙන අවස්ථාවලකදී බොරුව නොකිය නවතිනවා. දැන් අපි උදාහරණයක් හැටියට හිතමු යම් කිසි දඬුවමක් දෙනවා. උසාවියක දඬුවමක් දෙනවා. උසාවියක දඬුවමක් දෙද්දී දැන් තමන් හොඳටම දන්නවා මේ දෙයට නෑ කියලා කිව්වොත් මට මේකෙන් බේරෙන්න පුළුවන්. හැබැයි ඒ නිසාවත් බොරුවක් කියන්නේ නැහැ. ඒක තමයි සම්මා වාචාව කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් අපි සමහර වෙලාවට මොකක් හරි බොරුවක් කියන්නල යෙදෙද්දී ඒ බොරුව නොකිය නවත්තනවා. එහෙම නැත්නම් යම් කිසි කෙනෙකුට පරුස වචනයකින් බනින්න සිද්ධ වෙද්දී ඒ පරුස වචනයෙන් බනින්නේ නැතුව නවතිනවා. මේක ප්‍රායෝගිකව තමන් තනියම කරලා බලන්න. මේක අර අපි සාමාන්‍යයෙන් හිතලා යහපත් කෙනෙකුට කතා කරනවට එහෙම නැත්නම් මේ ආකාරයට ධර්මයක් දේශනා කරනවට එහෙම නැත්නම් ඒ ආදී මේ හිතලා යමක් හොඳ දෙයක් කියනවට වඩා මේ කාරණේ අමාරුයි. ඒ කියන්නේ මොකක් හරි වරදි වචනයක් තමන් අතින් පිට වෙන එක නවත්තනවා. ඒකට තමයි විරති සීලය කියලා කියන්නේ. ඒ වගේම තමයි සම්මා කම්මන්තය කියලා කියන්නේ ප්‍රාණඝාතයක් කරන්නම වෙනවා. දැන් තමන්ව දැන් හොඳටම දන්නවා මේ අවස්ථාවේදී දැන් නාගයෙක් තමන් ඉස්සරහ ඉන්නවා. දැන් මේ දෂ්ට කරන්නම යන්නේ. හැබැයි තමන්ගේ පොල්ලක් තියෙනවා අතේ. ඒ පොල්ලෙන් ගැහුවොත් නම් දෂ්ට කරන්නේ නැහැ. ඒ වුණාට ඒ ගහන එක නවත්තනවා. ඒක තමයි වැළකීම කියන්නේ. විරතිය කියලා කියන්නේ. එහෙම නැතුව දැන් අපි හිතමුකෝ යම් කිසි ස්වාමින් වහන්සේ නමක් එනවා. ස්වාමින් වහන්සේ නමකට අපි මේ අපි ළඟ තියෙන දාණය අතින් අරගෙන පූජා කරනවා. එතකොට එතන තියෙන්නේ චේතනා සීලයක්. එතකොට යහපත් කටයුත්තක් කරනවා. ඒ වුණාට ඒක කරන්නේ චේතනාවෙන්. ඒක නෙමේ සම්මා කම්මන්තය කියලා කියන්නේ. සම්මා කම්මන්තය කියලා කියන්නේ තමන්ට වැරදි දෙයක් කරන්න යෙදෙද්දී ඒ දේ කරන්නේ නැතුව නවත්තනවා. කයෙන් කෙරෙන වැරදි දේ නවත්තනවා. එතකොට සම්මා ආජීවය කියලා කියන්නේ තමන්ගේ දිවි පැවැත්ම උදෙසා අර අපි කලින් කියපු දෙකින් එකක්වත් කරන්නේ නැහැ. දැන් සාමාන්‍ය දෙයකට මේ වචනේ පාවිච්චි නොකර ඉන්නවා. ඊට පස්සේ සාමාන්‍ය දෙයකට නරක දෙයක් නොකර ඉන්නවට වඩා මේ ජීවිතයේ පැවැත්මේම උදෙසා මේ දේවල් නොකර ඉන්නවා කියන එක තවත් ගැඹුරු කාරණයක්. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ උදාහරණයක් හැටියට අපි දැන් මේ සම්මුඛ සාකච්ඡාවකට යනවා. සම්මුඛ සාකච්ඡාවට ගියාට දැන් තමන්ට ඔක්කොම සාර්ථක වෙලා තියෙන්නේ දැන්. තව එක ප්‍රශ්න කිහිපයක් විතරයි තියෙන්නේ. අහනවා ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නයට ඔව් කිව්වොත් නම් අනිවාර්යයෙන්ම සම්මුඛ සාකච්ඡාවෙන් පාස් වෙනවා. ඒ වුණාට බොරු කියන්න වෙන නිසා තමන්ගේ ඇත්තම දේ නෑ කියලා කියනවා. නෑ කියලා කිව්වොත් අනිවාර්යයෙන්ම සම්මුඛ සාකච්ඡාවෙන් තමන් අසමත් වෙනවා. අසමත් වුණත් මේ තමන්ගේ ජීවිතයේ පැවැත්ම උදෙසාවත් ඒ දේ නෑ කියන්න තියෙන තැනදී තමන් අනිවාර්යෙන් නෑ කියනවා. බොරුවට ඔව් කියලා කියන්නේ නෑ. ඒ කියන්නේ ජීවිතයේ පැවැත්ම උදෙසාවත් මේ වචනයෙන්වත් ශරීරයෙන්වත් කිසි දෙයක් කරන්නේ නෑ. එතකොට ඒක ඊටත් වඩා ගැඹුරු කාරණයක්. එතකොට මේ සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව කියන කාරණා තුන මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන විරති සීලයයි. එතකොට මේ විරති සීලය කියන්නේ ප්‍රාණඝාතාදීන්ගේ වැළකීම් මාත්‍රයම විරති සීලයයි. ඉතින් එම කුසල චිත්තෙහි උපදිනා සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව යන විරති තෛසිකයන් මේ විරති සීලය වෙනවා. එතකොට දැන් අපි යම් කිසි අවස්ථාවක මේ දැන් අපි කුසල් සිත් කරද්දී දැන් අපි අර බොරු කියන්නේ නැතුව ඉන්නවා කියන කුසල් සිත පහළ වෙද්දී එතනදී පහළ වෙන්නේ සම්මා වාචා කියන විරති චෛතසිකේ විතරයි.
එතකොට ඒ අවස්ථාවේදී සම්මා කම්මන්ත සම්මා ආජීව කියන විරච චෛතසික දෙක පහළ වෙන්නේ නැහැ. ඒක තමයි දැන් මේ ලෞකික කුසලයේ තියෙන ස්වභාවය. එතකොට යම්කිසි වැරදි වැඩක් කරන්න යන්නේ නැතුව ඒකෙන් වැළකෙන අවස්ථාවේදී තමන් අතින් පහළ වෙන්නේ සම්මා කම්මන්තය කියන චෛතසිකය විතරයි. ඒ සිතේදී සම්මා වාචා සම්මා ආජීව කියන චෛතසික දෙක පහළ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි සම්මා ආජීවයට. ඉතින් මේක තමයි මේ ලෞකික සිත්වල තියෙන ස්වභාවය. ඉතින් දැන් තමන් අනාගතයේදී ප්‍රායෝගිකව මේක කරලා බලන්න මේක අපි අර සාමාන්‍ය අපි හිතන් ඉන්න සීලයට වඩා ගැඹුරුයි කරන්න අමාරුයි. ඒ වුණාට තමන් දිගින් දිගට මේක පුහුණු කරොත් ඒක වෙන්නේ යද්දිම ටක් ගාලා වහාම තමන්ට මතක් වෙලා ඒකෙන් වැළකෙන්න පුළුවන් තත්ත්වයට සිද්ධ වුණු වෙන්න පුළුවන් කියලා ධර්මයේ සඳහන් වෙනවා. ඒක නිසා මේ තමන් විසින් උත්සාහ කරලා බලන්න ඕන, අනිවාර්යෙන් කරන්න ඕන. එහෙම උත්සාහ කරගෙන යද්දි තමයි මේ එක අවස්ථාවකදී මේ ලෝකෝත්තර සිත් පහළ වෙන අවස්ථාවේදී මේ ලෝකෝත්තර සිතේ මේ චෛතසික තුනම සහ ඉතුරු චෛතසිකත් ඉතුරු පහත් එකටම පහළ වෙනවා. ඉතින් එහෙම තමයි මේ සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව කියන සීලස්කන්ධය ගැන ධර්මයේ සඳහන් වෙන්නේ. එතකොට දැන් මේ සමාධි ස්කන්ධය කියලා කියන්නේ විශේෂයෙන්ම මේ දැක්වෙන ආකාරයට මේ සම්මා වායාම සම්මා සති සම්මා සමාධි කියන තුනට. එතකොට දැන් අපි හොඳටම දන්නවා මේ සමාධිය කියන දේ අපි මේ වෙනකොට හොඳට ඉගෙනගෙන තියෙනවා රූපාවචර අරූපාවචර සිත්වල. හැබැයි මේ සම්මා සමාධියට සම්මා සතියයි සම්මා වායාමයයි නැතුව උපදින්න බෑ. ඒක මේ ආකාරයට ධර්මයේ සඳහන් වෙනවා. මේ කොටස මේ විසුද්ධි මාර්ගය කියන පොතෙන් උපුටා ගත්තේ සම්මා වායාමාදී තුන අතුරින් සමාධිය තමාගේ ස්වභාවයෙන්ම අරමුණෙහි එකඟ වෙන්න අපොහසත් වෙනවා. ඉතින් කොහොමද මේ සමාධිය පිහිටන්නේ? වීරයෙන් උදව් කරලා. වීරයෙන් උදව් කරනවා, සිහියෙන් නුමුලා කරනවා. ඒ කියන්නේ මුලා වීම නවත්තනවා. එතකොට සිහියෙන් නුමුලා කරන කෘත්‍ය කරනවා. වීරයෙන් උදව් කරලා තමයි මේ සමාධිය කියන දේ පිහිටන්නේ කියලා ධර්මයේ සඳහන් වෙනවා. ඉතින් මේකට ඊටාම අපූර්ව උපමාවක් තියෙනවා ඒ ග්‍රන්ථයේ. දැන් මෙතන තියෙනවා මේ යහළුවන් 3 දෙනෙක් යනවා එක්තරා උත්සවයක් බලන්න. ඉතින් ඒ යහළුවන් 3 දෙනා අතරින් එක්කෙනෙක් මේ සපු ගහක මල් තියෙන සපු ගහක් දැකලා මේ අතෝසවලා මල් කඩන්න උත්සාහ කරනවා. ඉතින් මේ තරුණයා මෙහෙම මල් කඩන්න උත්සාහ කරාට මේ මල් කඩා ගන්න බෑ. ඉතින් එතකොට වෙන්නේ මේ තවත් යහළුවක් මේ දෙවෙනි යාළුවා මේ නැමිලා ඔහුට මේ පිට දෙනවා. එතකොට මේ පිටින් උදව් කරනවා. එතකොට පිටට නැගලා තමයි දැන් මේ පළවෙනි යාළුවා ඒ මල් කඩන්න උත්සාහ කරන්නේ. ඉතින් මේ පළමුවෙන්න මේ ඔහුගේ පිටට නැගලා මේ මල් කඩන්න උත්සාහ කරාට ඒත් බැරි වෙනවා. එතකොට කරන්නේ මේ තුන්වෙනි කෙනා මේ උරහිසත් මේවා කරනවා. එතකොට මොකද දැන් එක්කෙනෙක්ගේ පිටට නැගලා අනිත් එක්කෙනාගේ උරහිසට අත තියලා වගේ පහසුවෙන් මල් කඩන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට මේ එක්කෙනෙකුගේ පිටට නැගලා අනිත් එක්කෙනාගේ උරහිසට එල්ලිලා වගේ උරහිසට අත තියලා මේ සපු ගහේ මල කඩා ගන්නවා. ඉතින් මේක තමයි උදාහරණය. එතකොට මොකද්ද මේ උදාහරණයේ මේ එන උපමේය සංසන්දනය? දැන් මේ එක්ව ගිය යහළුවෝ 3 දෙනා වගේ තමයි හරියට මේ සම්මා වායාම සම්මා සති සම්මා සමාධි කියන චෛතසික තුන. ඉතින් මේ චෛතසික තුනේ මේ මල් කඩන්න උත්සාහ කරන මේ ඒ මල් කඩන්න උත්සාහ කරන්නේ සපු ගහ වගේ තමයි මේ විදර්ශනා අරමුණ. දැන් මේ විදර්ශනා කරද්දී දැන් මේ විදර්ශනා භූමියේදීනේ දැන් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය දියුණු කරගෙන යන්නේ. විදර්ශනා භූමියේදී ආර්ය අෂ්ටාංගික මාර්ගය එකිනෙක දියුණු කරගෙන යන්න ඕන. හැබැයි විදර්ශනා භූමියේදී කවදාවත් මේ අටම එකට පහළ වෙන්නේ නැහැ.
එතකොට මේ විදර්ශනා භූමියේදී දැන් මොකක් හරි අරමුණක් අරගෙන තමයි විදර්ශනා කරන්නේ. අපි ඊළඟ අවස්ථාවේදී මේ විදර්ශනා ගැන තවදුරටත් සාකච්ඡා කරමු. එතකොට යම්කිසි අරමුණක් ගන්නවා. අපි හිතමුකෝ රූප කලාපයක් අරගෙන මේ විදර්ශනාව කරනවා කියලා. එතකොට ඒ රූප කලාපයේ වගේ අරමුණ තමයි මේ හරියට මේ සපු ගහ. මල් පිපුණු සපු ගහ. එතකොට මේ අත උසලා මේ මල් කඩන්න උත්සාහ කරන ස්වභාවය තියෙනවනේ. ඒ මල් කඩන්න බැරි වුණු පුද්ගලයා ඉන්නවනේ. ඉතින් ඒ පුරුෂයා වගේ තමයි ස්වභාවයෙන්ම මේ අරමුණට යාගන්න බෑ. සමාධියට යන්න බෑ. සමාධියට තනිවම මේ අරමුණට යන්න බෑ. දැන් හරියට අර පුද්ගලයාට මේ තනියම අත උස්සලා මලක් කඩා ගන්න බැරි වුණා වගේ මේ සමාධිය කියන චෛතසිකයට මේ විදර්ශනා අරමුණට තනියම යන්න බෑ. එතකොට එහෙම යන්න බැරුව තියෙද්දි මේ හරියට මේ පිට දීලා මේ යාළුවට උදව් කරපු පුද්ගලයා වගේ තමයි මේ සම්මා වායාමය. එතකොට සම්මා වායාමයේ මොන වගේද? මේ පිට දීලා යාළුවට උදව් කරනවා වගේ. ඊට පස්සේ මේ උරහිස දීලා තවත් ඒකේ එල්ලෙන්න උදව් කරා වගේ තමයි සම්මා සමාධිය. එහෙම නැත්නම් සම්මා ස්මෘතිය. ඉතින් ඒ ආකාරයට තමයි මේ උදාහරණේ තියෙන්නේ. ඉතින් ඒ තිදෙනාම අතුරින් එකෙකු පිට නැගී එකෙකු උරහිසේ එල්බී අනෙකාට මල් නෙලා ගැනීමට හැකි වුණා වගේ මේ වීරයෙන් උත්සාහ කරවෙනවා. ඒ කියන්නේ වීරයෙන් උත්සාහ කරනවා ස්මෘතියෙන් මේ නුමුලා කරනවා. ඒ කියන්නේ මුලා වෙන්න දෙන්නේ නැහැ. එහෙම වෙලා එහෙම උපකාරය ලැබුණාම මේ සමාධිය මොකද කරන්නේ? අරමුණෙහි සමතේටපත් වෙනවා. අරමුණ හරියට ගන්නවා. ඉතින් ඒක නිසා මෙතන විශේෂ කාරණය සමාධිය නිසා මේකට කියනවා සමාධි ස්කන්ධය කියලා. එතකොට මේ සමාධි ස්කන්ධයේ තියෙනවා මේ කලින් කතා කරපු වීරය සහ ස්මෘතිය. එතකොට මේ කාරණා තුන එකට ගත්තාම මේ සමාධි ස්කන්ධය කියලා කියනවා. ඉතින් එතකොට එහෙම තමයි කොහොමද මේ සමාධි ස්කන්ධය මේ ධර්මයේදී විස්තර වෙන්නේ. ඊට පස්සේ මේ සම්මා දිට්ඨි සම්මා සංකප්ප කියන දේ ඒ ධර්මතා දෙක ප්‍රඥා ස්කන්ධය කියලා ධර්මයේ සඳහන් වෙනවා. එතකොට ඒක මොන වගේද කියලා අපි බලමු. එතකොට දැන් මේ අර කලින් කිව්වා වගේම මේ සම්මා දිට්ඨිය කියලා කියන්නේ ප්‍රඥාවට. ඇත්තටම අපි මේ කලින් කතා කරන්නේ මේ කුසල් සිත්වල ඥාන සම්ප්‍රයුක්ත ඥාන විප්‍රයුක්ත ආදී වශයෙන්. එතකොට මේ ඥානය කියලා කියන්නේ ප්‍රඥාව, එහෙම නැත්නම් අමෝහය. එතකොට මේ සම්මා දිට්ඨිය කියලා කියන්නේ මේ අමෝහය, එහෙම නැත්නම් ප්‍රඥාව කියන එක තමයි. එතකොට මේ සම්මා සංකප්පය කියලා කියන්නේ විතර්කය කියන එක. එතකොට මේ දෙකත් චෛතසික දෙකක්. විතර්කය අපි මේ රූපාවචර අරූපාවචර සිත් ඉගෙන ගත්තා. එතකොට මේ විතර්කයෙන් කරන්නේ අරමුණට නැවත නැවත නංවන ස්වභාවය. ඉතින් දැන් මෙතනදී මේ සම්මා දිට්ඨි සම්මා සංකප්ප දෙක අතරින් සම්මා දිට්ඨිය තමාගේ ස්වභාවයෙන්ම මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදී මේ ආලම්බනේ නිශ්චය කිරීමට සමර්ථ වෙන්නේ නැහැ. ඒ කියන්නේ දැන් මේ ප්‍රඥාව තමයි මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදී මේ විදර්ශනා කරද්දී දැන් අපි දන්නවා අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි ආදී වශයෙන් දැන් මේ විදර්ශනා භූමියේදී එක එක අරමුණු අරගෙන විදර්ශනා කරනවා. එතකොට මේ ප්‍රඥාවට මේ තනියම මේක කරන්න බෑ. මේ අරමුණට නැවත නැවත නංවන්න ඕන. ඉතින් මේක හරි සියුම් කාරණාවක්. එතකොට මේ නැවත නැවත අරමුණට නංවන්නේ සම්මා සංකප්පේ, එහෙම නැත්නම් මේ විතර්කයේ කියන චෛතසිකයෙන් තමයි. ඒ විතර්කයාගේ නැවත නැවත අරමුණට නැග්වීම නිසා මේ සම්මා දිට්ඨිය කියන ප්‍රඥාවෙන් හරියටම මේ අරමුණේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදී ලක්ෂණ බලන්න පුළුවන්. ඉතින් මේකත් මේ විසුද්ධි මාර්ගයේ පොතේ දැක්වෙන උදාහරණයක්. හරියට දැන් මේ රංකරුවෙක් මේ කහවණුවක් අතේ තියාගෙන මේ හොඳට මේ කහවණුව බලන්න කැමති වෙනවා. එතකොට මේ කහවණුව බලන්න පුළුවන් මොකෙන්ද? මේ කහවණුව බලන්න පුළුවන් වෙන්නේ ඇසින්. ඇහෙන් තමයි කහවණුව පේන්නේ. ඒ වුණාට ප්‍රශ්නේ තියෙන්නේ ඇහෙන් විතරක් කහවණුව බලන්න බෑනේ. එතකොට ඇහෙන්ම බෑනේ කහවණුව පෙරලන්න.
අනිත් පැත්ත පෙරලලා ඒක වටේ තියෙන ආකාරය කොහොමද, දෙපැත්ත කොයි ආකාරයේද, එහෙම පෙරලන්න බෑ. එහෙම පුළුවන් බලන්න විතරයි. ඒක නිසා කරන්නේ මේ දැන් මේ රංකරුවා මේ ඇඟිලි වලින් තමයි මේක මේ කහවණුව පෙරලලා බලන්නේ. පෙරලන්නේ ඇඟිලි වලින්. ඒ පෙරල තමයි මේ එහෙම ඔබිනොබ බැලන්න පුළුවන් විදියට සකස් කරන්නේ. එතකොට එහෙම සකස් කරපුවාම අර ඇහෙන් බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සම්මා දිට්ඨිය එහෙම නැත්නම් ප්‍රඥාව තමාගේ ස්වභාවයෙන්ම ශක්තියෙන්ම අනිත්‍ය ආදි වශයෙන් අරමුණු නිශ්චය කරන්න අසමර්ථ වෙනවා. දැන් අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මේ විදර්ශනා කරද්දී මේ ප්‍රඥාවට තනියම මේක කරන්න බෑ. එතකොට මේ හරියට ඇඟිලි වලින් කහවණුව පෙරලා බැලුවා වගේ මේ අරමුණට හිත නැවත නංවන්නේ, එහෙම නැත්නම් නැවත නංවන කෘත්‍ය කරන්නේ මේ සම්මා සංකප්ප එහෙම නැත්නම් විතර්කය කියන චෛතසිකයෙන් තමයි. ඒක නිසා මේ ප්‍රඥාවට පුළුවන් වෙනවා, එහෙම නැත්නම් සම්මා දිට්ඨියට පුළුවන් වෙනවා මේක අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදි වශයෙන් බලන්න. ඉතින් ඒක නිසා මේ සම්මා දෘෂ්ටිය දුක්ඛේ ඥානං යනාදීන් සමාන වූ ප්‍රඥා ජාති හේන් පංචස්කන්ධයේ කියන සංග්‍රහ කරන ලදු කියලා. ඉතින් මෙතන මේ ධර්මයේ සඳහන් වෙන්නේ මේක තවත් ඊට කලින් තිබුණු කොටසත් එක්ක. ඉතින් දැන් මෙතනදී වුණාට මෙතන අවබෝධ කරගන්න ඕන විශේෂ කාරණේ තමයි මේ ප්‍රඥා ස්කන්ධය කියලා මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දැක්වෙන්නේ මේ සම්මා දිට්ඨි සම්මා සංකප්ප කියන කාරණා දෙක කියලා. ඉතින් ඕක තමයි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන කරුණු 8. ඉතින් මේක තවදුරටත් මේවා චෛතසික 8ක් චෛතසික කාණ්ඩයේ ඊළඟට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන කාණ්ඩයේදී මේවා තවදුරටත් අවබෝධ වෙයි. ඒ වුණාට අපි හිතනවා දැන් මේ කාරණා සෑහීමකට මේ කාරණා ප්‍රමාණවත් වෙයි කියලා මේ ලෝකෝත්තර කුසල් සිත් අවබෝධ කරගන්න. ඉතින් දැන් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය අපි අර කලින් කිව්වා වගේ දැන් අපි සාමාන්‍යයෙන් කුසල් සිත් කරද්දී මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන මාර්ග සාමාන්‍ය විදිහට මේ කුසල් සිත් සමග යෙදෙනවා. ඒ වුණාට ඒවා ප්‍රබල නෑ. ඒ වගේම මේ මාර්ග සිත් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ කරුණු 8ම එක විට යෙදෙන්නේ නැහැ. ඒ වුණාට දැන් මේ විදර්ශනා කරගෙන යද්දි වෙන්නේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ටික දියුණු වෙලා එක අවස්ථාවකදී මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන අංග 8ම එකවර සිතේ පහළ වෙනවා. එහෙම පහළ වෙන්න අවස්ථාවේදී වෙන්නේ මේ පුද්ගලයාට නිවන අවබෝධ වෙනවා. ඒ නිවන අවබෝධ වෙනවත් වගේම කෙලෙස් වලින් එක්තරා ප්‍රමාණයක් නැති වෙලා යනවා. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේ එක් පුද්ගලයෙක්ගේ సంతානය කියන්නේ සිතිවිලි පරම්පරාවේ මේ ලෝකෝත්තර මාර්ගයේ මේ ඇති වෙන්නේ එකිනෙකට වඩා බලවත්ව 4 වාරයක් විතරයි. ඒ කියන්නේ දැන් විදර්ශනාව කරගෙන යද්දී ඔන්න පළවෙනි අවස්ථාවේ මේ මාර්ග 8ම එකට පහළ වෙන සිතක් පහළ වෙනවා. ඒ පහළ වෙන පළවෙනි සිතට කියනවා ලෝකෝත්තර මාර්ගයට, ඒ සිතට කියනවා සෝතාපට්ටි මග්ග සිත කියලා. එතකොට මේක විශේෂ කාරණයක්. දැන් අපිට මේ වෙනතුරු කවදාවත් අපේ సంతානයේ මේක පහළ වෙලා නැහැ. එතකොට මේ සෝතාපට්ටි මග්ග චිත්තය කියලා කියන්නේ එකම එක චිත්තක්ෂණයක් විතරයි. ඒ පහළ වුණු ගාම්ම ඒ නිවන අවබෝධ වෙනවා ඒ මාර්ග සිතට. ඒ වගේම ඒ අවස්ථාවේදී එක්තරා කෙලෙස් ප්‍රමාණයක් සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඊට පස්සේ නැවතත් මේ පුද්ගලයා කවදා හරි භාවනා කරලා නැවතත් විදර්ශනා භාවනා කරලා ඒ දීර්ඝ කාලයක් හෝ කෙටි කාලයකදී හෝ තමන්ගේ ඒ පාරමිතා අනුව දෙවන වරත් අර කලින් ඇතිවෙච්ච සිතට වඩා ප්‍රබලව මේ ලෝකෝත්තර මාර්ග අංග 8ම එක විට සිතක පහළ වෙනවා.
ඒ අවස්ථාවට කියනවා සකදාගාමි මග්ගසිත කියලා. එතකොට ඒ අවස්ථාවේදී අර සෝතාපට්ටි මග්ගසිතට වඩා ප්‍රබලව පහළ වෙනවා. ඒ වගේම ඒ අවස්ථාවේදී තවත් කෙලෙස් ප්‍රමාණයක් සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඊට පස්සේ තවදුරටත් විදර්ශනා කරගෙන යද්දී තුන්වෙනි වරට ඇතිවෙන මේ ලෝකෝත්තර මාර්ගයට එතකොට ඒකත් ඇති වෙන්නේ එක චිත්තක්ෂණයක් විතරයි. ඒකට අනාගාමී මග්ගය කියලා කියනවා. ඊට පස්සේ සතරවෙනි වතාවට ඇතිවන ලෝකෝත්තර මාර්ගයට අරහත් මග්ගය කියලා කියනවා. ඉතින් මේ සතරවරක් ඇතිවෙන ලෝකෝත්තර මාර්ගය අනුව ලෝකෝත්තර කුසල් සිත් 4ක් වෙනවා. එතකොට මෙන්න මේක විශේෂ කාරණයක්. දැන් මෙතනදී මේ සිත්වලට කියන්නේ ලෝකෝත්තර කුසල් සිත් කියලා. එතකොට මේ ලෝකෝත්තර කුසල් සිත් පුද්ගලයාට ඇති වෙන්නේ 4ක් විතරමයි. ඊට වඩා වැඩිත් නැහැ, ඊට වඩා අඩුත් නැහැ. හැම සිතක්ම එක චිත්තක්ෂණයක් විතරයි. ඒ චිත්තක්ෂණයේදී මේ මාර්ගාංග 8ම එකට ඇති වෙලා එක්තරා කෙලෙස් ප්‍රමාණයක් නැති වෙලා යනවා. ඉතින් මේ 4 වරක් ඇති වෙන ලෝකෝත්තර කුසල් සිත් මොනවද කියලා කියනවා නම් සෝතාපට්ටි මග්ග චිත්තය, සකුදාගාමි මග්ග චිත්තය, අනාගාමි මග්ග චිත්තය සහ අරහත් මග්ග චිත්තය. එතකොට මේ විදිහට තමයි ලෝකෝත්තර කුසල් සිත් 4 ඇති වෙන්නේ. ඉතින් ඊට පස්සේ දැන් අපි දන්නවා දැන් සාමාන්‍යයෙන් මේ වෙනකොට කතා කරපු හැම අවස්ථාවකදීම මේ මොකක් හරි කුසලයක් කරපුවාම ඒකට විපාකයක් තියෙනවා. දැන් කාමාවචර කුසලයක් කරා නම් කාමාවචර විපාකයක් තියෙනවා. ඊට පස්සේ රූපාවචර කුසලයක් කරා නම් බ්‍රහ්ම ලෝකයේ ඉපදීම ආදී වශයෙන් විපාකයක් තියෙනවා. ඊට පස්සේ ඒ ලෝකේ ජීවත් වීම ආදී වශයෙන් වෙන වෙන විපාක දෙනවා. දැන් අපිට මේ ලෝකයේ ඉද්දී හොඳ දේවල් හොඳ විපාක හම්බ වෙනවා නම් ඒ අපි කලින් කරපු කුසල් වල විපාක. මේ ලෝකේ ජීවත් වෙද්දී නරක දේවල් වලට මුහුණ දෙන්න වෙනවා නම් ඒ අපි කලින් ජීවිතවලදී කර අකුසල් වල විපාක. එතකොට දැන් මේ ලෞකික කුසල් හෝ අකුසල් වල ස්වභාවය තමයි කාලයක් අරගෙන තමයි විපාක දෙන්නේ. කාලයක් අරගෙන සුදුසු අවස්ථාවක් ලැබුණාම තමයි විපාක දෙන්නේ. දැන් අපි ලෝකෝත්තර කුසල් සිත් 4 ගැන ඉගෙන ගත්තා. මොනවාද? සෝතාපට්ටි මග්ග චිත්තේ, සකුද්දාගාමි මග්ග චිත්තේ, අනාගාමි මග්ග චිත්තේ, අරහත් මග්ග චිත්තේ කියලා. එතකොට මේ සිත් 4ත් කුසල් සිත් සමයි. මොන කුසල් සිත් 4ද? ලෝකෝත්තර කුසල් සිත් 4. හැබැයි මේ ලෝකෝත්තර කුසල් සිත් වල විශේෂත්වය කියන්නේ මේ ලෝකෝත්තර කුසල් සිත් විපාක දෙන්න කල් යවන්නේ නැහැ. මේ ලෝකෝත්තර විපාක දැන් ලෝකෝත්තර කුසල් සිත ඇති වෙන්නේ එක චිත්තක්ෂණයයිනේ. ඒ චිත්තක්ෂණي ඉවර වෙලා ඊළඟට පහළ වෙන්නේ ඒ කුසලයේ විපාකසිත. අර ලෞකික සිත් වගේ කල්යවල නෙමේ ලෝකෝත්තර කුසලයේ පහළ වුණාද ඊළඟ සිත ලෝකෝත්තර විපාකසිත. ඒක මේ ලෝකෝත්තර සිත්වල අති විශේෂ කාරණයක්. ඒක තමයි අපි මේ ධර්මයේ ගැන අර තියෙන ගාතාව කියද්දි කියන්නේ මේ අකාලිකයි කියලා. කල්යවන්නේ නැහැ. අකාලිකෝ කියලා කියන්නේ මේ කල්යවන්නේ නැතුව මාර්ගසිතට පස්සේ සෝවාන් මාර්ගසිතට පස්සේ ඊළඟට පහළ වෙන්නේ සෝවාන් විපාකසිත. එතකොට මේ ලෝකෝත්තර භූමියේදී මේ ලෝකෝත්තර සිත් ගැන කතා කරද්දී අපි සාමාන්‍යයෙන් මේ විපාක කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ. මේ ලෝකෝත්තර විපාක වලට මේ බොහෝ විට පාවිච්චි කරන වචනේ තමයි ඵලසිත කියන එක. එතකොට මේ විපාකයි ඵල කියන වචන දෙකේ මේ වචනේ අර්ථයේ වෙනසක් නැහැ කියලා ධර්මයේ සඳහන් වෙනවා. ඉතින් ඒක නිසා මේ ලෝකෝත්තර විපාක සිත් කියලා අපි කියන්නේ අපි සාමාන්‍යයෙන් කියන්නේ ලෝකෝත්තර ඵල සිත් කියලා. එතකොට මේ ඵල සිත් දැන් අපි කලින් කිව්වා වගේ ලෝකෝත්තර කුසලයේ වනාහි ලෞකික කුසලයෙන් කල්පසු කොට තමාගේ විපාකයේ ඇති කරන්නක් නොව එකිනෙහිම විපාකයේ ඇති කරනවා. එකිනෙහිම කියලා කියන්නේ ඊළඟ චිත්තක්ෂණේ. මාර්ගසිත පහළ වුණේ එක චිත්තක්ෂණයයි.
ඊළඟට පහළ වෙන්නේ ඵලසිත. ඉතින් ඒක නිසා ලෝකෝත්තර ඵල එහෙම නැත්නම් විපාක සිතුත් හතරක් වෙනවා. මොකද්ද? සෝතාපට්ටි ඵල චිත්තේ, සකු르දාගාමි ඵල චිත්තේ, අනාගාමි ඵල චිත්තේ සහ අරහත් ඵල චිත්තේ. එතකොට සෝදාපට්ටි මාර්ගසිතට පස්සේ සෝතාපට්ටි ඵලසිත ඇති වෙනවා. ඊට පස්සේ දීර්ඝ කාලයක් විදර්ශනා කරාට පස්සේ සකු르දාගාමි මාර්ගසිත ඇති වෙලා සකු르දාගාමි ඵලසිත ඇති වෙනවා. ඊට පස්සේ ඔය ආදිවාසී අනාගාමි මාර්ගසිත ඇති වෙලා අනාගාමි ඵලසිත ඇති වෙනවා. අරහත් මාර්ගය ඇති වෙලා අරහත් ඵලසිත ඇති වෙනවා. දැන් මෙතනදී තියෙන විශේෂ කාරණේ තමයි දැන් මාර්ගසිත එක් පුද්ගලයෙකුට ඇති වෙන්නේ එකක් වුණාට ඵලසිත ඕන තරම් ඇති වෙන්න පුළුවන්. දැන් යම් කිසි පුද්ගලයෙක් සෝතාපට්ටි මාර්ගසිත ඇති වෙලා මේ සෝවාන් වුණාට පස්සේ ඔහුට ඕනනම් පුළුවන් සෝතාපට්ටි ඵලසිත ඕන ප්‍රමාණයක් ඇති ගන්න. ඒ වෙලාවට කරන්නේ ඒකට කියනවා සෝතාපට්ටි ඵල සමාධියටපත් වෙනවා කියලා. දැන් අපි ඊළඟ කොටස සාකච්ඡා කරපුවා මේක තව අවබෝධ වෙයි. ඒ කියන්නේ සෝතාපට්ටි ඵලසිතවල නියමයක් නැහැ. ඕන ප්‍රමාණයක් ඇති කරගන්න පුළුවන්. කවදා හරි Taman සකු르දාගාමි වෙනකම්. එතකොට සකු르දාගාමි වුණාට පස්සේ සකු르දාගාමි ඵලචිත්තය ඇති වෙනවා මිසක් සෝතාපට්ටි ඵලචිත්තය ඊගාවට ඇති වෙන්නේ නැහැ. ඒක නිසා සෝතාපට්ටි ඵලචිත්තේ, සකු르දාගාමි ඵලචිත්තේ, අනාගාමි ඵලචිත්තේ, අරහත් ඵලචිත්තය ආදී වශයෙන් ඒ පුද්ගලයා අනුව ඵලචිත්ත විශාල ප්‍රමාණයක් ඇති කරගන්න පුළුවන් ඒ සමාපatti වල ඉද්දි. දැන් සෝවාන් වුණු කෙනෙකුට පුළුවන් සෝතාපට්ටි ඵල සමාධියට සමවදින්න. ඒකත් මේ අර අපි භාවනා රූපාවචර අරූපාවචර භාවනාවේදී කරා වගේම මේ ධානා සමාධියක්. ඒ සමාධිය අරමුණ නිවන. එතකොට මේ සමාධියේ ඉන්න තාක්කල් ඔහුට පහළ වෙන්නේ මේ ඵලසිත. ඉතින් ඒක නිසා මේ ඵලසිතවල ගණනේ නියමයක් නැහැ කියලා දැනගන්න ඕන. ඉතින් ඒක නිසා මේ ලෝකෝත්තර කුසල් සිත් හතරත් මේ විපාක සිත් හතරත් වීමෙන් ලෝකෝත්තර සිත් 8ක් වෙනවා කියලා විශේෂයෙන් දැනගන්න ඕන. දැන් මෙතනදී විශේෂ කාරණයක් හැටියට තියෙනවා. දැන් අපි අනිත් සිත්වල නම් දන්නවා මේ කුසල් සිත් තියෙනවා, විපාක සිත් තියෙනවා, ඊට පස්සේ ක්‍රියා සිත් කියලා දෙයක් තියෙනවා. එතකොට ඇයි මේ ලෝකෝත්තර සිත්වල ක්‍රියාසිත නැත්තේ? මේ ලෝකෝත් දැන් අපි ක්‍රියාසිත ඇති වෙන්නේ කාටද? ක්‍රියාසිත ඇති වෙන්නේ රහතුන් වහන්සේලාට. එතකොට දැන් සාමාන්‍ය පුද්ගලයෙක් කුසල කර්මයක් කරනවා නම් ඔහුට ඇති වෙන්නේ කුසල් සිතක්. එතකොට ඒ ආකාරයේම සිතක් ඒ ස්වභාවයෙන්ම රහතුන් වහන්සේට කෙනෙකුට පහළ වෙද්දී රහතුන් වහන්සේගේ අවිද්‍යාව නැති නිසා ස්වභාවයේ කුසලයේ ආකාර වුණාට උන්වහන්සේට මේ අවිද්‍යාව නැති නිසා කුසලයක් ඇති වෙන්නේ නැහැ. ඒක නිසා ඒ සිතට කිව්වා ක්‍රියාසිතක් කියලා. එතකොට දැන් මේ කුසල සිතට සමාන්තරව තමයි ඊට අනුව තමයි රහතුන් වහන්සේ කෙනෙකුට නම් ක්‍රියාසිතක් ඇති වෙන්නේ. එහෙමනම් දැන් ලෝකෝත්තර සිත්වලදී ගත්තොත් ලෝකෝත්තර කුසල් සිත්වලට අනුව තමයි රහතුන් වහන්සේ කෙනෙකුට ඇති වෙනවා නම් ලෝකෝත්තර ක්‍රියාසිතක් ඇති වෙන්නේ. ඒ වුණාට දැන් අපි කලින් කතා කරා ලෝකෝත්තර කුසල සිත් එක සැරේයි පහළ වෙන්නේ. මොකද ලෝකෝත්තර කුසල සිත පහළ වුණාට පස්සේ ඒකෙන් කෙලස් ප්‍රමාණයක් සම්පූර්ණයෙන්ම නැති කරලා දානවනේ. එතකොට ආයි ඒ සිත පහළ වීමේ උවමනාවක් නැහැ. ඒ සිත ආයි පහළ වෙන්නෙත් නැහැ. මොකද ඒ සිතින් කරන්න ඕන කාර්ය කරලා ඉවරයි. එතකොට ඒ ආකාරයේ ඒ ස්වභාවයේ සිතක් කිසිම දවසක රහතුන් වහන්සේ කෙනෙකුට පහළ වෙන්නෙත් නැහැ. ඒක නිසා මේ ලෝකෝත්තර ක්‍රියාසිත නැත්තේ එක් මාර්ගසිතකින් එක් පුද්ගලයෙකු තුළ එකවරකට වඩා ඇති නොවන බැවිනි. මාර්ගචිත්තේ පළමුවර ඇතිවීමේදී ඒ මාර්ගචිත්තේ ශක්ති ප්‍රමාණයෙන් ක්ලේශ ප්‍රහාණය සිදුවේ. මාර්ගචිත්තේ නැවත නැවත ඇති නොවන්නේ ක්ලේශ ප්‍රහාණය නැවත නැවත කරන්න දෙයක් නැති නිසා කියලා අපි දැනගන්න ඕන. ඉතින් මේ විදිහට තමයි දැන් මේ සෝතාපට්ටි කුසල සිත් හතරත් සෝතාපට්ටි ඵල සිත් හතරත් ධර්මයේ සඳහන් වෙන්නේ. එතකොට අපි අර කලින් සාකච්ඡා කරපු සිත් 81ට මේ ක්‍රමයට මේ ලෝකෝත්තර සිත් 8 එකතු කරපුවාම 81යි 8යි කෙටි ක්‍රමයට ලෝකෝත්තර
සිත් 8 දාලා කෙටි ක්‍රමයට සිත් 89ක් හැදෙනවා. දැන් එතකොට අපි තවත් අවබෝධ කරගන්න ඕන දෙයක් තියෙනවා. දැන් ඒ විදිහට තමයි සිත් 89 හැදෙන්නේ. මොකද අපි මේ වෙනකොට කතා කරපු ලෞකික සිත් 81ට දැන් මේ ලෝකෝත්තර සිත් 8 ඇතුළු කරපුවාම සීලුම සිත් 89ක් තියෙනවා. ඒක තමයි අපි මේ වෙනකන් කතා කරපුවේ අර කෙටි ක්‍රමයෙන් සිත් 89ක් තමයි ධර්මයේ සඳහන් වෙන්නේ කියලා. ඒ වුණාට දැන් මේ ලෝකෝත්තර සිත් පහල කරගන්නේ කොහොමද කියලා අපි ඊළඟ අවස්ථාවේදී සාකච්ඡා කරමු. ඒ වුණාට දැනට මේ පොඩි විස්තරයක් කරන්නම්. මොකද ඊළඟ කොටස විස්තර කරලා දෙන්න ඕන නිසා. දැන් අපි මේ වෙනකොට දැන් පහුගිය අවස්ථාවලදී සාකච්ඡා කරා මේක මේ ඒ දැක්කුණු කරුණුම තමයි දැන් පොඩ්ඩක් මතක් කර දීමක් කරන්නේ. මේ පරිකර්ම නිමිත්ත දැන් මේ රූපාවචර ධාන ගැන කතා කරද්දී අපි කතා කරා පරිකර්ම නිමිත්ත තියෙනවා. පරිකර්ම නිමිත්ත කියන්නේ මොකද්ද? දැන් අර පඨවි කසිනේ නම් ඒක තමයි පරිකර්ම නිමිත්ත. ඒ අවස්ථාවේදී මේ අපි භාවනා කරන්න යද්දී මේ පංච නීවරණ ධර්ම ඊටාම ප්‍රබලව තියෙනවා, නොසන්සිඳුනවා. හිතකින් තමයි භාවනා කරන්න පටන් ගන්නෙ. ඊට පස්සේ මේ උග්ඝහ නිමිත්ත පහළ වෙනවා. උග්ඝහ නිමිත්ත කියන්නේ අර S2 පියාගත්තාමත් ඒ වගේම පේනවා. එතකොට මේ උග්ඝහ නිමිත්ත පහළ වෙන අවස්ථාවේදී භාවනාවට කියනවා පරිකර්ම භාවනාව කියලා. එතකොට මේ අවස්ථාවේ තමයි අර තමන්ගේ කය පවා නොදෙනී යන තරමට මේ තමන්ගේ හිත එකඟ වෙන්නේ. ඒ තරම් මේ සුඛ සහගත අවස්ථාවක්. හැබැයි මේ අවස්ථාවේදී මේ පංච නීවරණ බොහෝ දුරට සංසිඳිලා තියෙනවා බොහෝ දුරට සංසිඳිලා. ඉතින් ඊට පස්සේ මේ පංච නීවරණ ධර්ම සම්පූර්ණයෙන්ම සංසිඳුණු අවස්ථාවක් එනවා. ඒ අවස්ථාවට කියනවා උපචාර භාවනාව කියලා. මේක මතක ඇති. මේ උපචාර භාවනාව අවස්ථාවට ඇවිල්ලා මේ නීවරණ සම්පූර්ණයෙන්ම සංසිඳුනහම මේ පටිභාග නිමිත්ත පහළ වෙනවා. අපි අර කලින් කතා කරන්නේ හරියට අර මේ කොපුවක දාලා තිබුණු මේ මූණ බලන කන්නඩියක් එළියට ගන්නවා වගේ හරියට මේ උග්ඝහ නිමිත්ත පලාගෙන කවදාවත් දැකලා නැති අතිශයම ප්‍රභාවවත් වුණු මේ පටිභාග නිමිත්ත පහළ වෙන්නේ මේ නීවරණ ධර්ම සම්පූර්ණයෙන්ම නැති වෙන අවස්ථාවේදී. එතකොට මේ උපචාර භාවනා අවස්ථාවේදී කිසිමම නීවරණ ධර්මයක් නැහැ. එතකොට මෙහිම ඉද්දී මේ පටිභාග නිමිත්ත ඇසුරු කරගෙන උපචාර භාවනාවේ විද්දී එක මේක අවස්ථාවක් එනවා. අපි කලින් කතා කරා එක මේක අවස්ථාවක් මෙන්න මෙතනදී දක්වනවා වගේ එක මේක අවස්ථාවක් මේ ආරම්මණයට කිඳා බහිනවා වගේ අවස්ථාවක් එනවා. ඒක තමයි අපිට පළවෙනියෙන්ම ඒ රූපාවචර ප්‍රථම හෝ දෙවෙනි හෝ කුමන දානයක් හෝ පළවෙනියෙන්ම පහළ වෙන අවස්ථාව. ඒක හරියට එක මේක චිත්තක්ෂණයයි පහළ වෙන්නේ. එතකොට නැවත නැවතත් මේක කරගෙන යද්දී මේ අරමුණට කිඳා බහිනවා වගේ අවස්ථා කෙටි කාලයක් කොහොම තියලා අන්තිමේදී මේ අර්පණාව තමන් හොඳට ප්‍රගුණ කරපුවාම කැමැති අවස්ථාවක් මේ අර්පණාව තුල හරියට මේ අරමුණ තුල ඉන්න පුළුවන්. ඉතින් මෙන්න මේක හරි වැදගත් කාරණයක්. මෙන්න මෙතනදී වෙන්නේ තමන් අරමුණට කිඳා බහිනවා වගේ කියලා අපි කිව්වා. ඒක හරියට දැන් අපි අර කලින් කතා කරන දැන් මේ ඇඟ ඇතුලේ මම ඉන්නවා, මේ ඇඟම තමයි මගේ ආත්මය කියනවා වගේ අර ආරම්මණය ගත්තාම මේ පටිභාග නිමිත්තම තමයි ආත්මය වගේ තේරෙන තරමට මේකට කිඳා බහිනවා. මේ අරමුණ දැඩිව අල්ල ගන්නවා. එතකොට මේ කාරණේ හරි වැදගත්. ඒ වගේ තමයි මේ විදර්ශනා කරගෙන යද්දී විදර්ශනා භූමිය කියන්නේ මේ උපචාර භාවනා අවස්ථාව. මෙන්න මේ උපචාර භාවනා අවස්ථාව තමයි විදර්ශනා භූමිය. හරියට විදර්ශනාව ප්‍රබල විදර්ශනාව තියෙන්නේ උපචාර භාවනා අවස්ථාවේදී. එතකොට මේ අවස්ථාවේදී දැන් මේ යෝගාවචරය ඉන්නේ මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදී දේවල් නැවත නැවත මෙනෙහි කරමින් විදර්ශනාව වඩ ඉන්නේ. එතකොට මේ අවස්ථාවේදී මේ හැම විදර්ශනා භූමියේ තියෙන අවස්ථාවකදී මේ කුසල සිත්වල අපි අර කියපු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග පහළ වෙනවා ඒ සිතට අනුරූපව. හැබැයි අටම එක සැරේ පහළ වෙන්නේ නැහැ. මෙහෙම ඉන්න අවස්ථාවේදී එක අවස්ථාවක් එනවා මේ පුද්ගලයා නිවන අරමුණු කරනවා හරියට මෙන්න මේ සිත වගේ. එතකොට මේ නිවනට අරමුණට කිඳා බහිනවා වගේ මේ නිවනට කිඳා බහිනවා. ඒ කිඳා බහැලා මේ ආර්ය අෂ්ටාංගික මාර්ග 8ම පහළ වෙන අවස්ථාවේදී මෙන්න මේ අරමුණ මොකක්ද අරමුණ?
නිවන ඊටා දැඩි ලෙස ගන්නවා. එතකොට මේක තමයි විදර්ශනා භූමිය. එතකොට මාර්ගයේ පහළ වෙන්නේ එකම එක චිත්තක්ෂණයයි. ඒ චිත්තක්ෂණේ පහළ වෙලා දැන් මෙතන මේ සටහනේ නැහැ. ඊට පස්සේ පහළ වෙන්නේ ඵලසිත. එතකොට දැන් තේරෙනවා අපිට ඇත්තටම මේ සෝවාන් මාර්ගයේ අනාගාමී මාර්ගයේ සෝවාන් සකු르දාගාමි අනාගාමි රහත් කියන්නේ ඇත්තටම අර්පණ අවස්ථාවක්. මොකද්ද අර්පණ අවස්ථාව? මේ නිවන තමයි අරමුණු කරන්නේ. එහෙනම් මේ නිවන අරමුණු කරමින් අර්පණ අවස්ථාවක තමයි මේ නිවන අරමුණු කරන මාර්ගසිතේදී ඉන්නේ. ඉතින් ඒක නිසා මේ සිත් මේ ඊළඟට තියෙන කොටස මේ අපි උපචාර අර්පණා දෙකේ වෙනස අපි පහුගිය අවස්ථාවකදී සාකච්ඡා කරා. ඒක මතක් වෙන්න තියෙන්නේ. අපි කතා කරා උපචාර භූමියේදී හරියට මේ කුඩා ළමෙක් මේ වැටි නැකිට ඇවිදිනවා වගේ. ඒ වගේ මේ සමාධිය උපචාර සමාධියේදී මේ ධානාංග ඊටම ප්‍රබලව මොන මේ සමාධි උපචාර අවස්ථාවේදී මේ ටෙම්පල් එතකොට මේ මෙතන කතා කරා නීවරණ ප්‍රහාණයෙන් තමයි මේ උපචාර භූමියේදී මේ එකඟතාවය ඇති වෙන්නේ. මොකද මර නීවරණ සම්පූර්ණයෙන්ම මේ නැති වෙලා යන හින්දා. ඒ වුණාට මේ එහෙම නැත්නම් මේ අර්පණ අවස්ථාවේදී මේ අපි අර විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකග්ගතාව ඔය ආදී වශයෙන් දැක්කනේ ධානාංග වලින් තියෙන ප්‍රබල බව නිසා තමයි ඒ සමාධිය ඇති වෙන්නේ කියලා සාකච්ඡා කරා. ඉතින් මේක මේ කාරණයක් හැටියට අපි මේ මෙතනදී සඳහන් කරේ. අපි මේක ගොඩක් දීර්ඝ ලෙස සාකච්ඡා කරා. ඉතින් දැන් මෙතනදී වැඩියෙන්ම අවබෝධ කරගත්තු කාරණේ තමයි මේ උපචාර භාවනා අවස්ථාවේ තමයි විදර්ශනා භූමිය කියලා කියන්නේ. විදර්ශනා භාවනා කරලා කියලා කියන්නේ. එතකොට මේ විදර්ශනා භාවනාව කියලා කියන්නේ ඇත්තටම ලෞකික ඥාන සංප්‍රයුක්ත සිත්. විදර්ශනා භාවනා කරනවා කියලා කියන්නේ ලෞකික ඥාන සංප්‍රයුක්ත සිත්. එතකොට ඒ විදර්ශනා කර ඉඳලා එක් අවස්ථාවකදීම මේ නිවන අවබෝධ කරමින් මේ තුලට කිඳා බහිනවා වගේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග 8ම ඇතුළත් සිතක් පහළ වෙනවා. ඒකට තමයි කියන්නේ මාර්ග සිත් කියලා. එතකොට දැන් මේ විදිහට මේ මාර්ග සිතුත් මේ ධාන අනුව 5කට බෙදෙන්න පුළුවන්. ඒක තමයි මෙතනදී මේ කියන්න ඕන කාරණය. දැන් අපි හිතමුකෝ යම්කිසි පුද්ගලයෙක් කිසිමම ධානයක් කලින් වඩලා නැහැ. ඔහු විදර්ශනාම කරනවා. එතකොට විදර්ශනාව කරගෙන යද්දී දැන් අර වගේ උපචාර භූමියට එනවා. එතකොට ඔහුට නිවන අවබෝධ වෙන්නේ ප්‍රථම ධානයේ. ප්‍රථම ධානයෙන් තමයි ඔහුට නිවන අවබෝධ වෙන්නේ. එතකොට යම්කිසි පුද්ගලයෙක් හොඳටම සමත භාවනාව වඩනවා. දැන් අපි කලින් කතා කරපු රූපාවචර ධානවල හොඳටම මේ ප්‍රථම ධානයේ වඩනවා. ප්‍රථම ධානයේ වඩලා ඔහු ඊට පස්සේ විදර්ශනාවට හැරෙනවා. එතකොට ඔහුට පහළ වෙන්නේ මේ ප්‍රථම ධාන සෝතාපට්ටි මාර්ග හිතම තමයි. එතකොට ධානයක් නැතුව කවුරු හරි කෙනෙක් සෝවාන් වෙනවා නම් ඒ ඇති වෙන්නේ ප්‍රථම ධාන සෝතාපට්ටි සිතම තමයි. ප්‍රථම ධානය හොඳට වඩලා ඔහු කවදා හරි සෝවාන් වෙනවා නම් ඒ ඇති වෙන්නේ ප්‍රථම ධාන සෝතාපට්ටි මාර්ගයම තමයි. එතකොට දැන් අපි අහලා තියෙනවා දැන් මේ සමත යානික විදර්ශනා යානික කියලා මේ විදර්ශනා භාවනා කරන දෙකක් තියෙනවා. එතකොට සමත යානිකය කරන්නේ එයා කලින් සමත භාවනා හොඳට ප්‍රගුණ කරනවා. ප්‍රථම ධානය ලැබනවා, ද්විතීක ධානය ලැබනවා, තෘතීක ධානය ලැබනවා. ඔය ආදි වශයෙන් තමන් කැමති ධානයක් ලබලා මොකද මේ ධානයට ගියාම අර විස්කම්බන වශයෙන් කෙලෙස් ප්‍රහාණය වෙන නිසා හරි ලේසි විදර්ශනාව කරන්න. මොකද කෙලෙස් තමන්ට මේ බැට දෙන්නේ නැහැ. නීවරණ ධර්ම තමන්ට කරදර කරන්නේ නැහැ. ඒක නිසා සමහර පුද්ගලයෝ තෝරගන්නවා ඉස්සෙල්ලා සමත භාවනාවක් හොඳට කරලා ඒක ප්‍රගුණ වුණාට පස්සේ දැන් ඊට වඩා ඉහළ තැනකනේ දැන් ඉන්නේ. හරි ලේසියිනේ අර්පණාවට යන්න. එතකොට ඒ කෙනාට හරි ලේසි විදර්ශනාවට හැරෙන්න. මොකද තමන්ගේ කෙලෙස් හොඳට ප්‍රහාණය වෙලා තියෙන නිසා.
ඉතින් එහෙම නැතුව සම්කිසි පුද්ගලයෙක් සමත භාවනා කරන්නෙම නැතුව විදර්ශනා කරන්න හැදුවත් ඔහුට සිද්ධ වෙනවා අර උපචාර තැනට හිත දියුණු කරන්න. උපචාර තැනට හිත දියුණු කරාට පස්සේ ඔහු කවදා හරි නිවන් දකිනවා නම් නිවන් දකින්නේ ප්‍රථම ධාන සෝතාපට්ටි මාර්ගසිත පහළ වෙලා තමයි. එතකොට කවුරු හරි කෙනෙක් ප්‍රථම ධානයෙන් පත් වෙලා එයත් නිවන් දකිනවා නම් සෝවාන් වෙනවා නම් ඔහු පත් වෙන්නේ ප්‍රථම ධාන සෝතාපට්ටි මාර්ගයටම තමයි. එතකොට කවුරු හරි කෙනෙක් ද්විතීක ධානයෙන් හොඳට ධානය වඩලා ඊට පස්සේ විදර්ශනා කරලා සෝවාන් වෙනවා නම් ඔහුපත් වෙන්නේ ද්විතීක ධාන සෝතාපට්ටි මාර්ගය. කියන්නේ විතක්කේ රහිත විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ධානයකින් තමයි ඔහු සෝවාන් වෙන්නේ. ඔය ආදී වශයෙන් තෘතීක ධානයේ ලැබපු යෝගාවචරයේ තෘතීක ධානයෙන් නැගී සිටලා විදර්ශනා කරලා සෝවාන් වෙනවා නම් ඔහු සෝවාන් වෙන්නේ තෘතීක ධාන සෝතාපට්ටි මාර්ග සිතේ. ඔය ආදී වශයෙන්ම චතුර්ථ ධාන පංචම ධානයේ ආදී වශයෙන් සෝතාපට්ට මාර්ග සිත් පහක් තියෙනවා. එතකොට මේ විදිහට ගත්තාම මේ සෝතාපට්ටි මාර්ග සිත පහකට බෙදෙනවා. ඉතින් දැන් මෙතන දැක්වෙනවා ප්‍රථම ධාන ආදී වශයෙන් ධාන පහක් ඇතේ. ඒ ධාන රූපාවචර සිත්වල පමණක් නොව ලෝකෝත්තර සිත්වලද ඇත්තේ. එබැවින් ධාන සිත් යන නාමය ලෝකෝත්තර සිත්වලටත් යෙදෙන්නේ. ඉතින් මේක විශේෂ කාරණයක්. ඉතින් ධානය නොලැබුවන් උපදනා ලෝකෝත්තර සිත් සෑම විටම ප්‍රථම ධානයේ යුක්ත වෙනවා. මොකද ඔහු අර කිව්වා වගේ උපචාර සමාධියේ ඉඳලා ප්‍රථම ධානයෙන් තමයි සෝවාන් වෙන්නේ. ධානයේ ලැබුවන් ලෝකෝත්තර සිත් ප්‍රථම ධානයෙන් පසින් යුක්ත විය හැකියි. එතකොට ඒ යෝගාවචරයාගේ තියෙන తත්වය අනුව ඔහු ඒ ධානයට සමාන්ත අනුකූල සෝතාපට්ටි මාර්ගසිතකින් තමයි සෝවාන් වෙන්නේ. ඉතින් ඒක නිසා සංක්ෂේප වශයෙන් දක්වපු සෝතාපට්ටි මාර්ගය ධාන ભેදේ නිසා පහකට බෙදෙනවා. ඉතින් මේ ආකාරයටම සකු르දාගාමි අනාගාමි අරහත් කියන මාර්ග සිතුත් පහ වගින් වෙනවා. ඒක නිසා මෙසේ ධාන ભેදයෙන් එක් ලෝකෝත්තර කුසල් සිත් පස බැගින් වන නිසා ලෝකෝත්තර කුසල් සිත් ඔක්කොම 20ක් වෙනවා. ඉතින් ඊට අනුරූපව ඵල සිතුත් 20ක් වෙනවා. මොකද දැන් කවුරු හරි පුද්ගලයෙක් අපි හිතමුකෝ කවුරු හරි පුද්ගලයෙක් මේ තෘතීක ධානයෙන් තමයි සෝතාපට්ටි මාර්ගයට පැමුණුනේ කියලා. තෘතීක ධානයෙන් ඔහු සෝතාපට්ටි මාර්ගයට පැමුණුණා. ඔහුගේ ඵලසිතත් තෘතීක ධාන සෝතාපට්ටි ඵලසිත වෙනවා. ඒ වගේම තමයි අපි හිතමු කවුරු හරි කෙනෙක් පංචම ධානයෙන් තමයි අරහත් මාර්ගසිත ලැබුවේ කියලා. එහෙමනම් ඔහුගේ ඵලසිතත් පංචම ධාන අරහත් ඵලසිත වෙනවා. ඊට අනුරූපවම ඵලසිතත් පහළ වෙනවා. ඉතින් ඒක නිසා මේ ඵලසිතුත් 20ක් වෙනවා. ඒක නිසා මේ දීර්ඝ ක්‍රමයෙන් ගත්තාම මේ ලෝකෝත්තර සිත් 40ක් වෙනවා. මොකද්ද? අර කෙටි ක්‍රමයෙන් ගත්තු මාර්ග සහ ඵලසිත 8 පහෙන් ගුණ කරලා ලෝකෝත්තර සිත් 40ක් වෙනවා. ඉතින් මෙතන මේ සංක්ෂේප වශයෙන් දක්වනවා මේ ලෝකෝත්තර සිත් 40 මේ ප්‍රථම ධාන සිත් 8ක් තියෙනවා. මොකද දැන් අපි දන්නවනේ මේ සිත් 8 පහෙන් ගුණ කරලා තමයි 40 උනේ කියලා. එතකොට ප්‍රථම ධාන සිත් 8ක් තියෙනවා. ද්විතීක ධාන සිත් සිද්ධ 8ක් තියෙනවා. ඔය ආදි වශයෙන් තියෙනවා. එතකොට ඒ විදිහට 8 වරක් 5 40ක් වෙනවා. එතකොට දැන් මෙතන ප්‍රථම ද්විතීක තෘතීක චතුර්ථ ධාන සිත් සෝමනස්ස සහගත වෙනවා. ඉතින් දැන් අපි මේක දන්නවනේ අපි දැන් අර ධාන සිත් පහ ගැන කතා කරපුවාම පෘථිම ද්විතීක තෘතීක චතුර්ථ කියන ධානවල මේ ප්‍රීති කියන චෛතසිකේ තියෙනවා. විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියලා කියන්නේ. ඒතකොට ප්‍රීතිය තියෙන නිසා සෝමනස්ස සහගත වෙනවා. එතකොට පස්වෙනි ධානයේදී උපේක්ෂා ඒකාග්‍රතාවේ නිසා උපේක්ෂා සහගත වෙනවා. එතකොට ප්‍රථම ද්විතීක තෘතීක ධාන සිත් සෝමනස්ස සහගත වෙන මේ ලෝකෝත්තර සෝමනස්ස සහගත සිත් දෙතිසක්. ඒ කියන්නේ 32ක් තියෙනවා. පංචම ධාන සිත් උපේක්ෂා සහගත වෙන වින්දා ලෝකෝත්තර උපේක්ෂා සහගත සිත් 8ක් වෙනවා. ඉතින් මේක පොඩ්ඩක් නැවත තමන් කල්පනා කරලා බලපුවම තේරෙනවා. ඉතින් ඒ වගේම දැන් මේ මහග්ගත සිත් 27ක්
තියෙනවා. දැන් අපි කලින් කතා කරා මහග්ගත සිත් 27 කියලා කියන්නේ රූපාවචර සිත් 15යි අරූපාවචර සිත් 12යි. ලෝකෝත්තර සිත් දැන් 40ක් තියෙනවා. එතකොට මේ සිත් සියල්ලම 67ක් වෙනවා. එතකොට මේ 67ම ධාන සිත්. ඉතින් එහි ප්‍රථම ධාන සිත් 11ක් තියෙනවා. ද්විතීක, තෘතීක, චතුර්ථ ධාන සිත් 11 බැගින් තියෙනවා. පංචම ධාන සිත් 23ක් තියෙනවා. ඒක ඉතින් තමන් ගණන් හදලා බලන්න. මොකද මේ අරූපාවචර ධාන සියල්ලම පංචම ධාන සිත්නේ. එතකොට එතන තියෙන ධාන සිත් 12ම එකතු වුණු නිසා මෙතන 23ක් බවට පත් වෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ ලෝකෝත්තර සිත්වල මේ විස්තර ක්‍රමය ඉගැන්වෙන්නේ. එතකොට දැන් මෙතන අවසාන වශයෙන් කියනවා නම් දැන් මේ සිත්වල සංක්ෂිප්ත ක්‍රමයේ සංක්ෂේප ක්‍රමය කියලා කියන්නේ එතකොට මේ අර සිත් 89ක් ගත්තාම එතන කාමාවචර සිත් 54ක් තියෙනවා. රූපාවචර සිත් 15ක් තියෙනවා. අරූපාවචර සිත් 12ක් තියෙනවා. ලෝකෝත්තර සිත් 8ක් තියෙනවා. එතකොට තමයි කෙටි ක්‍රමයේ මේ සිත් 89ක් වෙන්නේ. එතකොට මේකට එකුන් අණු චිත්තේ කියලා කියනවා. 89 කියන එක කියන්නේ 90ට වඩා එකක් අඩුයි. එකුන් අණු චිත්තේ කියන එක. එකුන් අණු චිත්තේ අකුසල් සිත් 12ක් තියෙනවා. කුසල් සිත් 21ක් තියෙනවා. විපාක 36ක් තියෙනවා. ක්‍රියාසිත 20ක් තියෙනවා. ඉතින් ඒවා තමන් විසින් කල්පනා කරලා බලන්න වෙන වෙන මෙනෙහි කරන්න පුළුවන් නම් ඊටාම හොඳයි. ඉතින් මේ එකුන් අණු චිත්තේ අහේතුක සිත්තේ සහේතුක සිත්තේ කියා කොටස් දෙකකට බෙදනවා. සෝබන සිත් අසෝබන සිත් කියලා තියෙනවා. දෙකකට බෙදනවා. ලෞකික සිත් ලෝකෝත්තර සිත් කියා දෙකොටසකට බෙදනවා. ඒ කොටස් වල අයත් සිත්වල ගණන සොයාගත යුතුය. වේදනා ભેද වලින් ලෝකෝත්තර සිත් 8 නොබෙදිය හැකිය. ඉතින් දැන් මෙතන 89 දී දැන් මේ හැම එකක්ම අපි කතා කරලා තියෙනවා. මෙතන මේ අන්තිමට කියනවා මේ වේදනා ભેදෙන් ලෝකෝත්තර සිත් 8 බෙදන්න බෑ කියලා. ඉතින් ඒක හරිනේ. දැන් මොකද දැන් අපි අර ලෝකෝත්තර සිත් 8 ගැන කතා කරද්දී කතා කරන්නේ මේ ඔක්කොම සිත් එකකට දාලානේ. එතකොට දැන් අපි සෝතාපට්ටි සිත ගත්තොත් සෝතාපට්ටි ප්‍රථම ධානය, ද්විතීක ධානය, තෘතීක ධානය, චතුර්ථ ධානය, පංචම ධානය කියලා ওই පහම එකට දාලා තමයි අර කෙටි ක්‍රමයේදී සෝතාපට්ටි මග්ග චිත්තේ. එහෙම නැත්නම් සෝතාපට්ටි ඵල චිත්තේ කියලා එකකට කතා කරන්නේ. එතකොට මේ වේදනාවලදී මේ 8 ගැන කතා කරද්දී මේ වේදනා ભેදයෙන් බෙදන්න බෑ. මොකද මේක ඇත්තටම තව විස්තර වෙලා යන නිසා මේ ධාන අණුව. ඉතින් එහෙම ගත්තාම මේ විස්තර ක්‍රමයේදී අර සිත් 8 අයින් කරලා තමයි මේ සිත් 40 දාන්නේ. කෙටි ක්‍රමයේ තියෙන ලෝකෝත්තර සිත් 8 අයින් කරලා ඒ වෙනුවට තමයි දීර්ඝ ක්‍රමයේ තියෙන සිත් 40 දාන්නේ. ඒක නිසා විස්තර ක්‍රමයෙන් 81ට 40ක් එකතු වුණාම 121ක් වෙනවා. එතකොට එතනදිත් අර වගේම කාමාවචර සිත් 54ක් තියෙනවා. රූපාවචර සිත් 15ක්, අරූපාවචර සිත් 12ක්, ලෝකෝත්තර සිත් 40ක් තියෙනවා. එතකොට ඔක්කොම 121ක් වෙනවා. ඒ අතර අකුසල් සිත් 12යි, කුසල් සිත් 30ක්, විපාක කුසල් සිත් 37ක් වෙන්න ඕන මට මතක හැටියට. කුසල් 21ක්ද විපාක 36ද කියා එතන පොඩි දෝෂයක් තියෙනවා වගේ පොඩ්ඩක් බලන්න. අකුසල් සිත් 12ක්, කුසල් සිත් 30, විපාක දෙපසනේ, ක්‍රියා 20 කියා ಜಾති ભેදයෙන් සිත් 121ක් වෙනවා. එතකොට මෙතන තවදුරටත් තියෙනවා සෝමනස් සහගත සිත් 63ක් තියෙනවා. උපේක්ෂා සහගත සිත් 55ක් තියෙනවා. දෝමනස් සහගත සිත් 3යි. වේදනා ભેදයෙන් එක් සිත් එහෙම සිත් 121ක් වෙනවා. මේ සෑම කොටසකටම අයත් සිත් සොයා ගන්න කියලා කියනවා. ඉතින් දැන් මේක තමන් විසින් මේ ගණන් දිහා බලලා ඉගෙනගත්තු දේවල් කොටස සංසන්දනය කරලා බලලා ඉගෙන ගන්න පුළුවන් නම්, මතක තියාගන්න පුළුවන් නම්, මෙනෙහි කරන්න පුළුවන් නම් ඊටාම හොඳයි. ඉතින් මේ අසංස්කාරික සසංස්කාරික ભેදයෙන් සිත් බෙදනකොට මේ හැම වෙලාවෙදිම කියනවා මේ මහග්ගත ලෝකෝත්තර සිත් හැම වෙලාවෙම සසංස්කාරික පක්ෂයට ගන්න කියලා. එතකොට අපි දන්නවා මේ අසංස්කාරික කියලා කියන්නේ උත්සාහයක් නොකර નિરાයාසයෙන්ම Tamanට පහළ වෙනවා නම් ඒවා අසංස්කාරික සිත් කියලා අපි කතා කරා. සසංස්කාරික සිත් කියලා කියන්නේ උත්සාහ කරවලා Taman විසින් හෝ යම්කිසි කෙනෙක් විසින් උත්සාහ කරවලා පහළ වෙන සිත් තමයි සසංස්කාරික සිත් කියලා කියන්නේ. එතකොට දැන් මෙතනදී කියනවා මේ මහග්ගත සිතුත් ලෝකෝත්තර සිතුත් මේ සසංස්කාරික සිත් හැටියට තමයි ධර්මයේදී ගණන් ගන්නේ කියලා.
ඉතින් මේ විදියට මේ ලෝකෝත්තර සිත් කෙටි ක්‍රමයත් විස්තර ක්‍රමයත් මේ කොටස අවසන් වෙනවා. ඉතින් අපි ඊළඟ අවස්ථාවේදී බලාපොරොත්තු වෙනවා කොහොමද මේ ලෝකෝත්තර සිත් උපදවන්නේ කියලා සාකච්ඡා කරන්න. මේ ඊටාම වැදගත් මාතෘකාවක්. ඉතින් ඒ විදිහට සාකච්ඡා කරන බලාපොරොත්තුවෙන් මේ අද දින මේ වෙනකොට සාකච්ඡා කරපු කොටස අවසන් වෙන නිසා අද දින ධර්ම සාකච්ඡාව මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සහභාගී වූ සියලුම දෙනාටත් දායකත්වයේ දක්වූ සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙලා තමන් විසින් බලාපොරොත්තු වෙන බෝධියකින් නිර්වාණය අවබෝධ වෙන්න මෙය හේතු වේවා වාසනාව වේවා කියලා පුණ්‍යානුමෝදනා කරමින්ම අද දින ධර්ම සාකච්ඡාව අවසන් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.